බත් ටිකක් හපලා කා ගන්න බැරි වෙන දවසක් එනවා. ඒක අදද හෙටද කියන එක නෙමෙයි, අනිද්දාද අවුරුදු 50කින්ද කියන එක නෙමෙයි, එහෙම වෙන ජීවිත. මේ ඇටකටු ගොඩක් මස් ගොඩකින් වට කරගත්ත මේ කර්ජකය, මේ මාංශකයක් නඩත්තු කරන්නේ. මේ ආයුෂය බොහොම සීමිත කාලයක් තියෙන්නේ. වෙනදට මාස ගණන් නොනා ඉන්න වෙනවා. දැකලා නැද්ද මාස ගණන් එක තැන ඉන්න මිනිස්සු? එක තැන මල මුත්‍රා කරන්න වෙනවා අපි. වෙනදුනේ ජීවිතේ කවදාවත් කොහෙන්ද විදිහට ජරාවට ව්‍යාධියට පත් වෙලා පුදුම විදිහට දුක් විඳලා මැරෙන්න ඉන්න අපි. මට කියන්න මේක මොකද්ද පිරිමහන්න තියෙන වෛරය? මේක මොකද්ද මේකේ පිරිමහන්න තියෙන තරහව? මොනවාද නැත්තන්ට මේක කතා කරලා බේරගන්න බැරි දේ?